ආයුබෝවන් සර්. Saya mic off kan katakan. නැවත කියන්න ඔක්කොම ආයුබෝවන් සුබ උදෑසනක් වේවා. ඊට පස්සේ පුතේ ගිය සතියේ අපි කරානේ බදාද සෙමිනාර් එක නේද? සෙමිනාර් එක සාර්ථකයි, ගොඩක් අය සම්බන්ධ වුණා. ඉතින් අපි එතකොට ඊළඟ කාරණා තමයි පුතේ මේ ඔයගොල්ලන්ගේ පාඩමක් අපි අවසන් කරානේ. ඊළඟට ඔයගොල්ලන්ගේ දැන් ටියුට්ස් අපි සමාධි ආයතනයට දීලා තිනවා. මම ඊයේ දැන් දුන්නා. ඒගොල්ලෝ මම හිතන්නේ ගෲප් එකට මැසේජ් එකක් දාලා තිනවා ඔයගොල්ලන්ට මේ පළවෙනි සතිය ඇතුළත නිබන්ධන ගන්න කියලා. ඒකේ අංකයක් සටහන් කරලා තිනවා පුතේ. අංකයේ නම්බරයට WhatsApp කරන්න. ඔයාලට සමාධි ආයතනයට එන්න බැරි නම් තාමත් ඔය පළාත් සීමා ඊළඟට දුර වැඩි නම් ප්‍රවාහන ගැටලු තියෙනවා නම් එහෙම තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ නම්බර එක දීලා තියෙන නම්බර එකක් මැසේජ් කරලා තිනවා. ඒකට කෝල් එකක් දීලා ඔයගොල්ලෝ ඉන්න තැන කියන්න. මොකද අපේ වාහනේ සමාධිය අපේ නෙවෙයි සමාධි ආයතනයේ වාහනේ ඔයගොල්ලන්ගේ ඒ ප්‍රදේශයට එනවා. ඒ ප්‍රදේශයේදී ඔයගොල්ලන් නිබන්ධන ගන්න පුළුවන්. ඒ දිනේ පිළිබඳ දැනුවත් කරන්න. ඒතකොට පුතේ අපි දැන් තාම දිග පාඩමේ ඉන්නේ. දිග පාඩමේ අවසන් කොටසේ එදා මම කිව්වට පොඩක් සමාවෙන්න අපි වෘත්ත පාඩමේ මම හදිස්සියට කියුනේ පුතේ වෘත්ත පාඩමට එහා පාඩමට මේ අද කරන් තියෙන්නේ. වෘත්ත පාඩම පොඩ්ඩක් මෙහා තියෙන පාඩමක් විතර තව තියෙනවා. ඊට පස්සේ වෘත්ත පාඩම ඊට පස්සේ ඉතුරු පාඩම්. ඊට පස්සේ ඊළඟ මේ මාසේ තුල පුතේ මම සෙමිනාර් එකක් දානවා. එක පාඩමක් එක දවසින් ඉවර කරන්න. එහෙම කරලා පාඩම් ටික අවසන් කරනවා. දෙසැම්බර් මාසේ අවසන් වීමට පෙර. ඔව්. ගැටලුවක් තියෙනවා නම් කියන්න. සර් අද නේද සර් පැය 3ක් කරනවා කිව්වේ? නෑ අද නෙවෙයි. එදා සෙමිනාර් එක දවසේ අද පැය 3ක් කරන්න කිව්වම මෙහෙම කිව්වේ නෑ. අද පැය 3ක් කරන්න බෑ. මොකද හේතුව මට ඊළඟට 8 වසර තියෙනවා. ඔයාලා ඉවරෙච්ච ගමන් 8 වසර තියෙනවා. අද නෙවෙයි. පැය 3 කරන්නේ ආයෙ සෙමිනාර් දවසක. ආයෙ සෙමිනාර් එකක් දානවා. පැය 3ක් නෙවෙයි. පැය 2කමාරක් දෙකට වඩා වැඩි වෙනවා. අන්න එහෙමයි කරන්නේ සෙමිනාර් එකක් විදිහට. ඒතර පොඩි සෙමිනාර් එකත් මම ඉස්සරහා ඉදිරි සති දෙක ඇතුළත දාන්න කියන්නේ මේ සතියේ නෙවෙයි ඊළඟ සතියේ ඊට පස්සේ සතියේ කලින් සතියේ ඊට පස්සේ සතියේ බදාදාවකට ගන්නකන තවත් පාඩමක් අවසන් කරන මේ විදිහට සෙමිනාර් 4ක් 5ක් කරනවා මම ඕගොල්ලන්ට. මොකද ඕගොල්ලන්ගේ විතරයි මේ ගැටලුව තියෙන්නේ. පාඩම් ටික පොඩ්ඩක් පස්සේ තියෙන්නේ 7 වසරේ. අනිත් පන්ති වල දැන් ගැටලුවක් නැහැ. ලොකුවට ප්‍රශ්නයක් නැහැ. කරගෙන යන්න පුළුවන් තත්ත්වයක තියෙනවා. ඕගොල්ලන්ගේ අර පුංචි ගැටලුවක් ආවනේ මගද කරගෙන යනකොට නේද? හරි. එහෙනම් අනික ඕගොල්ලන්ගේ සිලබස් එක පොඩ්ඩක් වැඩි එක්ක. හරි. එහෙනම් පුතේ අපි ඉතින් එහාට ඉක්මනට කතා කරන් යන්. අපිට තියෙනවා කතා කරන්න දැන් දිග මිනුම් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම. ලියා ගන්න. දිග මිනුම් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම. දිග මිනුම් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම. එහෙනම් බලමු පුතේ අපි දිග මිනුම් කොහොමද පූර්ණ සංඛ්‍යාවකින් බෙදන්නේ කියලා. මෙන්න මේක බලන්න. 5 මීටර් 46යි සෙන්ටිමීටර් මට බෙදා ගන්න ඕනේ පුතේ. කාගෙන්ද දන්නවද? දෙකෙන්. මෙන්න මේ දිග හිතන්නකෝ මේ වගේ දිග රෙදි කෑල්ලක් තියෙනවා. නැත්නම් පටියක් තියෙනවා. ඒක අපිට කොටස් දෙකකට බෙදා ගන්න ඕනේ. අපි එහෙනම් කොයි වගේ කෑල්ලක්ද එක කොටසකට එන්නේ කියලා බලන්න ඕනේ. හරිද? මේක කරන ක්‍රම දෙකක් මම කියලා දෙනවා. ක්‍රම දෙකකින් පළවෙනි ක්‍රමය වෙන්නේ පුතේ අපි දැන් බෙදන්න එපා. මේකේ පළවෙනි ක්‍රමය වෙන්නේ අපි මේ දිග පළවෙනි ක්‍රමය වෙන්නේ මෙන්න මේ දිග අපි සෙන්ටිමීටර වලට හරව ගන්න. 5 මීටර් 46යි සෙන්ටිමීටර කියන එක අපිට පුළුවන් හරව ගන්න මීටර වලට. ඒකට කොච්චරක් කියනවද? 5යි කියන්නේ 500යි මේ 46යි 546යි සෙන්ටිමීටර. දැන් අපි සෙන්ටිමීටර කරගෙන මෙන්න මේ සෙන්ටිමීටර ප්‍රමාණය දෙකින් බෙදනවා දීර්ඝ බෙදීමේ ක්‍රමයට. 540 බෙදීම 2. හරිද? cm දාමු මේ පැත්තට. cm උත්තරයක් තමයි බලන්න දෙකින් බෙදන්න දීර්ඝ බෙදීම මතක් කරගමු. 5 දෙකෙන් බෙදුවාම 5ට 2 ඒවා 2යි. දෙවරක් 2 4යි නේද? 2යි 2යි ගුණ කරලා මෙතෙන් දාන්නේ 5න් 4ක් අඩු කරන්න ඕනේ 1යි. දැන් මේ 4 ගන්නවා. එතකොට 14ක් වෙනවා. 14ට 2 වගේ දෙවරක් 7 තමයි 14 න 7යි. 2යි දෙවරක් 7 14යි. එහෙනම් 14න් 14ක් අඩු කරාම බිඳුවයි. මේ 6 මෙතෙන්ද ගත්තා. දැන් දීර්ඝ බෙදීම දන්න නිසා වේගින් කරනවා.
කාට හරි දීර්ඝ බෙදීම අමතක නම් අහන්න. ඒක මම පැහැදිලි කරන්නම්. හොඳට 6ට 2 ඒවා 3යි. 3 වරක් 2 6යි බිංදුවයි. right එහෙනම් ඔන්න හරියට ශේෂයේ බිංදුවක් ආවා කියන්නේ හරියටම බෙදුණා. එහෙනම් අපි උත්තරේ කීයද? 5යි මීටර් 46යි සෙන්ටිමීටර්. නැත්නම් අපි සෙන්ටිමීටර වලින් ලියමු ඉස්සරහට. 546 බෙදීම 2 අපිට කීයද ආවේ? 273යි සෙන්ටිමීටර. ඒ කියන්නේ කොච්චරද? 2යි මීටර් 73යි සෙන්ටිමීටර. ඔන්න නම් පළවෙනි ක්‍රමය මොකද අපි කරන්නේ? මොකද කරන්නේ? සෙන්ටිමීටර කරගන්නවා ඊට පස්සේ බෙදෙනවා. පළවෙනි ක්‍රමය. තියාගන්න පළවෙනි ක්‍රමය මොකද කරන්නේ? සෙන්ටිමීටර කරලා බෙදනවා. එහෙනම් පුතේ මතක තියාගන්න දිග බෙදන්න කිව්වොත් එක ක්‍රමයක් තියෙනවා අපිට දීලා තියෙන දිග සෙන්ටිමීටර කරගන්න. නැත්තම් කිලෝමීටර සහ මීටර වලින් දීලා දිනවා නම් දෙකම මීටර කරගන්න. මීටර කරලා බෙදනවා. right. සටහන් කරගමු. right. අපි ඊට පස්සේ දෙවෙනි ක්‍රමය බලමු. දෙවෙනි ක්‍රමයේදී පුතේ මොකද වෙන්නේ? දෙවෙනි ක්‍රමයේදී වෙන්නේ සාමාන්‍ය විදිහට මේ දිග අරගෙන බෙදනවා. අපි බලමු ඒකත්. අර දෙවෙනි ක්‍රමය. ඒකට කෙලින්ම දීර්ඝ බෙදීම සම්බන්ධ වෙන්නේ. අපිට මොකද්ද කියන්නේ? නැවත ප්‍රශ්නේ ලියමුකෝ. 5යි මීටර් ක්‍රමය 2. 5යි මීටර් 46යි සෙන්ටිමීටර. බෙදන්න ඕනේ අපි දෙකෙන්. right. එතකොට අපි කරන්නේ මෙහි විදිහට දීර්ඝ බෙදීමක් විදිහට 5යි මීටර් 46යි සෙන්ටිමීටර ලියා ගන්න. දීර්ඝ බෙදීමක් විදිහට දෙකෙන් බෙදන්න. ඉස්සරෝම මීටර කොටස බලන්න. මේක තමයි ප්‍රැක්ටිස් වෙන්න ඕනේ ක්‍රමය. මීටර කොටස ඉස්සරෝම බෙදනවා. 5යි මීටරනේ. 5ට 2 ඒවා බලන්න. කීයද 5ට 2 ඒවා? 2යි. දෙවරක් 2 4යි. දැන් පුතේ එකක් ඉතුරු. දැන් මේ එක මොකද කරන්නේ? අර පැත්තට අර යන්න එපේ. මේ එක අර යනකොට පුතේ ඇත්තටම මෙතන කීයද සම්බන්ධ වෙන්නේ? 100ක්. හොඳට අන්න එක මතක තියාගන්න. මීටරයක් ඉතුරු වුණා ඒක අර පැත්තට කොට 100ක් වුණා. ඇයි මීටර එකක් කියන්නේ සෙන්ටිමීටර් 100ක්. මේ 1යි කියලා මීටර එකක් නේ. ඒක 100ක් වුණා. 100යි මේ 46 එකතු වෙනවා. කීයක් වෙනවද? ඔක්කොම එකතු වුණාම 146ක් වෙනවා. දැන් 146 තමයි අපි දෙකෙන් බෙදාගෙන යන්නේ. right ඕන පැත්තක බෙදලා දාන්න පුළුවන්. අපිට මෙතනම කරන්නත් පුළුවන්. එකට නෑ 14කට බෙලුවා 14ට දෙක ඒවා කීයද? 14ට දෙක ඒවා කියන්නකෝ 7යි. දෙවරක් 7 17. දැන් 14න් 14 කරගම බිංදුවයි. මේ 6 මෙතෙන්ද ගත්ත 6ට දෙකේවත් 3 වරක් 2 6යි බිංදුවයි. 6ටම බෙදලා. මේකේ පුතේ අපිට හරියටම උත්තරේ නෝ මේ 2යි මීටර් 73යි සෙන්ටිමීටර. කෙලින්ම උත්තරේ ගන්න පුළුවන්. ආයි හරව ඉන්න ඕනේ නැහැ. හොඳට මතක තියාගන්න ඕනේ. ඉස්සරෝ මීටර වලින් පටන් ගන්න බෙදනවා. ඉතිරියක් ආවොත් මීටර එකක් ආවොත් සෙන්ටිමීටර 100ක් වුණා. බැරි වුණත් ඉතිරිය දෙකක් ආව නම් මොකද වෙන්නේ? මේ පැත්තට 200ක් යනවා. 200යි 46යි 246ක් වෙනවා. ඉතිරිය මෙතන 3ක් ආව නම් එහෙනම් 3යි 300ක් වෙනවා. 300යි 46යි 346ක් වෙනවා. ආන් ඒක එකතු කරලායි පස්සේ බෙදීම ආරම්භ කරන්නේ සෙන්ටිමීටර. ඔක්කොම සෙන්ටිමීටර 46 නෙමෙයි බෙදන්න ඕන සෙන්ටිමීටර 146යි. පටල ගන්න බෑ එතන. right දෙවෙනි ක්‍රමය. චුට්ටක් මම මේ ටික ඉක්මනින් කරනවා. මොකද දැන් අපි වෘත පාඩම දක්වා කරලා තියෙන නිසා ඒ ටික එතෙන්ට සම්බන්ධ කරලා ඉතින් එහාට පාඩම් ටික අරයි යන්න ඕන නිසා ටට්ටක් ගාලා මාත් එක්ක හදමු. අමතර දේවල් අද කියන්නේ නැහැ ගොඩක්. බොහෝ ඉක්මනින් පුතේ තව සෙමින එකක් දාන්න ඈ. මට පාඩම් ටික අවසන් කිරීමේ උවමනාවක් දිනවා දැන් ටිකක් ඉක්මනින්. මොකද දෙසැම්බර් මාසේ පුළුවන් නම් එක සතියක් හරි අරගෙන අටවසර ආරම්භ. දවස් කීයක් සෙමින එක තියනවද? මොකද පුතේ? දවස් කීයක් සෙමින එක තියනවද? සෙමින එක පුතේ මම බලාපොරොත්තු වෙනවා ඉදිරි දැන් අපිට තියෙනවා ඔක්තෝබර් මාසේ යනවා. නොවැම්බර් දෙසැම්බර්. ඔය මාස 3 ඇතුළත ඔක්තෝබර් මාසෙත් එහෙම තියෙනනේ පළවෙනි සතියේ. ඔය මාස 3 ඇතුළත මාසෙට 2 වගේ ගානේ තියලා සෙමිනා 3ට 6ක් වගේ කරන්න බලාපොරොත්තු 6ක් නෙමෙයි 5 හෝ 4ක් 6ක් මනද 5ක් නම් කෙරෙනවා.
කියන අමතර බදාදා දවස්වල පැය දෙකේ වරකට 5ක් කරනවා. ඒකට පාඩම් 5ක් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා ඒ වෙලාවේ. හරිද? මේ තියෙන ප්ලෑන් එක එහා මෙහා වෙන්න පුළුවන්. ඒක හිතන්න බෑ සර් බොරු කියනවා කියලා. ඉස්සරහට මොකද අනිත් පන්තිත් කරනවානේ පුතේ මම ඉංග්‍රීසි මීඩියම් සිංහල මීඩියම් පන්ති ගොඩක් කරනකොට වෙනස් වෙන්න පුළුවන්. උඩරින් මම ප්ලෑන් කරනවා 5ක් කරන්න. ඒකට පාඩම් 5ක් ඉවර කරනවා ඒ දවස් ටිකේ. ඊට පස්සේ මගේ බලාපොරොත්තුව තියෙන්නේ දෙසැම්බර් සාමාන්‍යයෙන් පුතේ මම පන්ති කරනවා දෙසැම්බර් මාසේ දැන් ඔයාලා 8 වසරක යනවනේ ජනවාරි වෙනකොට දෙසැම්බර් මාසේ මුල ඉඳන් 8 ඒවා ටික පටන් ගන්න. කියන්නේ 7 අන්තිම මාසෙදී 8 ඒවා ආරම්භ කරනවා. සති 4ක් 8 ඒවා කරනවා. නමුත් මේ පාරේ එහෙම කරන්නේ නැහැ මම. දෙසැම්බර් මැද සතිය කියන්නේ දෙසැම්බර් වලත් අවසාන සති දෙකේ වගේ 8 ඒවා ආරම්භ කරන්න ඉඩ තියෙනවා. මම කියන කතාව තේරෙනවද? නැත්නම් ජනවාරි මුල. හරිද? වෙනදා මම සාමාන්‍යයෙන් ඔන්ලයින් කරනකොට එකයි වැඩි. ඔන්ලයින් එකේදී ගොඩාක් කලින් කරලා වැඩකුත් නෑ අමතක වෙනවා. එකයි හිමීට කරගෙන ආවේ. මොකද අනිත් කාරණා තමයි ඔයාලට වාර විභාග නැහැනේ පාසලේ. ඒ නිසා හදීසිය පාඩම් ටික කරලා තේරුමක් නෑ. ඇයි? වාර විභාගෙට ලෑත් තියෙන පේපර් කරලා වැඩක් නෑ. අපි හිමීට පාඩම් ටික අවබෝධ කරගත්තාම අපිට 8 වසර දේවල් වලට පහසුයි. ඒ නිසායි මේ පොඩ්ඩක් ස්ලෝ එකේ ගියේ මුල් කාලේ. දැන් පොඩ්ඩක් සෙමිනාර් එක දාලා සෙමිනාර් එකේ ස්ලෝ තමයි කරන්නේ. ස්ලෝ කියන්නේ පාඩම් වල ලොකු වෙලාවක් ගන්නවා. නැත්නම් මට එක පාඩමක් කරන්න පුළුවන් මම පැයි. විරෝධයක් තේරෙන්නේ නැහැ නේද? ඕගොල්ලන්ට. ඒ නිසා පුතේ අර පැහැදිලි කරලා ලස්සනට වැඩේ යනවා. දවස් 5ක් විතර සෙමිනාර් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉදිරි සති මාස දෙක තුන. ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් මාස. දෙසැම්බර් මාසේ අවසාන සති දෙකේ වගේ 8 වසර ආරම්භ කරන්න බලාපොරොත්තුකුත් තියෙනවා. චුට්ටක් එහා මෙහා වෙයි. නැත්නම් හැබැයි කොහොමත් ජනවාරි මුල නම් 8 වසර ආරම්භ වෙනවා. දැන් 8 වසර ටික ආරම්භ කරනවා. හරි. එහෙනම් පුතේ අපි තව එකක් බලමු මෙහෙමම. අපි ගමු මෙන්න මේ ගාන. ලියා ගන්න. 8 කිලෝමීටර් දෙවෙනි ගාන 8 කිලෝමීටර් 740යි මීටර්. අපිට පුතේ බෙදන්න කියනවා 5. මොන ප්‍රශ්නයක් මාත් මම පෙළපොදින්නවා. අපි දැන් මේක හදන්නේ දෙවෙනි ක්‍රමයට පමණයි ඈ. එහෙනම් මේකේ පළවෙනි ක්‍රමයේදී මොකද කරන්නේ? කිලෝමීටර් ටික මීටර් කරගන්න. එතකොට මීටර 8740ක් එනවා. ඒක බෙදන්න පුළුවන්. නේද? කිලෝමීටර් නම් 8740ක්. ඒක පහෙන් බෙදුණා හරිය දීර්ඝ බෙදීමේ ක්‍රමය. නමුත් එහෙම යන්නේ නැතුව දෙවෙනි ක්‍රමයට මම කෙලින්ම යනවා. අපි බලමු 8 මීටර් 740යි සමාන 8 කිලෝමීටර් නේ. 8 කිලෝමීටර් 740යි මීටර් බෙදන්න යන්නේ කීයද? 5. ඔන්න ලියුවා. දැන් කිලෝමීටර් ගාන ඉස්සරහම බෙදනවා. හොඳට බලන්න මේ ගාන. 8 5න් බෙදුවාම කීයද? 8ට 5 එකයි තියෙන්නේ. දෙකක් නම් 10ක් තියෙන්නේ බෑ. නම් එක් වරක් 5 5යි. හරි. 8න් 5ක් අඩු කරාම කීයද? 3යි. දැන් හොඳට බලන්න ඕනේ පුතේ වැඩේ. 8න් 5ක් අඩු කරාම 3යි. දැන් කිලෝමීටර සහ මීටර ඉන්නවා සම්බන්ධතාවය දන්නවා. කිලෝමීටර එකක් කියන්නේ මීටර කීයක් වෙන්න ඕනද මෙතෙන් එනකොට? 300යි. 300යි කියන අත උසට බෑ රේස් එකක් කරන් 300යි න 300ද කොබන්ඩ වෙනස් උත්තර දිනවද කාගේ හරි 300යි කියන අය ඉන්නවා හරි 300 හැර වෙනස් උත්තරයක් තියෙනවා 300 හැර වෙනස් උත්තරයක් තිබේද නෑ පුතේ 300 නෙවෙයි කීයද 3000 ඇයි 3000 වෙන්නේ මීටර් 1000ක් තමයි කිලෝමීටර මීටර් 100ක් නෙවෙයි කිලෝමීටර අන්න සම්බන්ධතාවය වරද්දගත්තා මේ බලන්න ආයි මතක් කරමු සෙන්ටිමීටර එකක් මිලිමීටර නම් 10යි මීටර එකක් කියන්නේ සෙන්ටිමීටර 100ක් හැබැයි කිලෝමීටර එකක් කියන්නේ මීටර නම් 1000ක් එහෙනම් මතක තියාගන්න ඕනේ අදාළ ඒකකයේ අනුව වෙනස් නෑ හැම වෙලේම දැන් සෙන්ටිමීටර මීටර ගණක් කරනකොට 300 වුණාට මේකෙදි 3000යි වැඩි පැහැදිලි නේද සම්බන්ධතාවය කිලෝමීටරයක් කියන්නේ මීටර 1000ක්නේ එහෙනම් 740යි අපිට 740යි 3000යි එකතු කරනවා 3740ක් එනවා 3740 දැන් ඕක තමයි පුතේ බෙදන්න ඕනේ පහෙන් දැන් බලමු 3ට නෑ 37ට බලමු 37ට කීයද 35ට 7යි 7 දැම්මා 7 5 35යි ඉතුරු දෙක මේ දෙක ගත්තා 24ට කීයද 20ට පුතේ 4ක් තියෙනවා 20ට 4යි 4 5 20යි 24න් 20ක් අඩු කරාම කීයද 4යි මේ බිඳුව ගත්තාම 40යි 40ට 5 ඒවා ගානට 8යි තවරක් 5 40න් 40 අඩු කරාම බිඳුව ශේෂයේ බිඳුව ගැන හරියටම බෙදුවා එහෙනම් උත්තරේ කීයද කිලෝමීටර 1යි මීටර 748යි right මේක ගැටලුවක් තියෙන කෙනෙක් ඉන්නවනම් අහන්න සමහර අයට තාමත් දීර්ඝ බෙදීම අවුල්
ඕක කරන්නේ 3 වසරේදී 4 වසරේදී අපිට 4 දී වගේ තමයි දීර්ඝ බෙදීම කියලා දෙන්නේ. කාට හරි දීර්ඝ බෙදීම අවුල් නම් අපහැදිලි නම් නැවත අහන්න. දීර්ඝ බෙදීමේ ක්‍රමයට වඩා පොඩක් වෙනස් මේකදී. මොකද 3 3000 වෙන්නේ නැහැ සාමාන්‍ය සංඛ්‍යා බෙදීමේදී. මේකෙදි කිලෝමීටර මීටර ගණන් නිසා 3 3000 වුණා. හැබැයි අපි කිලෝමීටර සහ මීටර ප්‍රමාණය කෙලින් මීටර කරලා ගන්න හැදුවා නම් 8740 බෙදුවා සාමාන්‍ය දීර්ඝ බෙදීම ගාණක්මයි. right සටහන් කරගමු. ඉලිවරයිස් හරි කොහොමද අපි දැන් තවත් ගන්න. දැන් හොඳට කල්පනා කරන්න ඕන ඊළඟ ගන්න. දැන් දෙන ගාන හොඳට බලන්න. මේක ඔයාලට දෙන්නේ සම්බන්ධතාවරින් මතක කරගන්න. ඔන්න ගාන. ගමු. පෙළ පොතේම ගානක්. ටියුට් එකෙත් ඇති. ටියුට් එක කො. නෑ කමන්න මේකෙන් පෙළ පොතෙන් ගමු ටක් ගාලා. අ 17 සෙන්ටිමීටර් 6 මිලිමීටර් බෙදන්න ඕනි දෙකේ මේ ගාන හදන්න බලන්න දැන් තියෙන සෙන්ටිමීටර් සහ මිලිමීටර් නේ සෙන්ටිමීටර් සහ මිලිමීටර් හොඳ අවබෝධයෙන් වැඩ යන්න ඕනි සෙන්ටිමීටර් එකක් මිලිමීටර් කීයද කියන එක ඔළුවේ තියෙන්න ඕනි කවුරුහරි ටක් ගාලා උත්තරේ ගන්න 17යි සෙන්ටිමීටර මිලිමීටර 6යි ඒක බෙදන්න ඕනි දෙකෙන් හරි බලමු 17 දෙකෙන් බෙදාගෙන පුතේ. එකට නෑ. එකට නැති නිසා 17ම බලනවා. පළවෙනි සංඛ්‍යාවක් නැත්තම් දෙකටම බලනවා. හැබැයි මැද එකකට නැත්තම් බලන්නේ නැහැ බිංදුව දාන්න. 14 දෙකේ බලුවම පුතේ 16ට 8යි. දෙවරක් 8 8 වරක් 2 16යි නේ. දෙවරක් 8 නැත්තම් 16යි. මේක සෙන්ටිමීටර. එහෙනම් කීයක් ඉතුරුද? 1ක්. සෙන්ටිමීටර එකක් ඉතුරුයි පුතේ. මේ පැත්තට උඩ කීයක් වෙනවද කියන බලන්න. 100ද 1000ද මොකද්ද වෙන්නේ කීයද කියන්නේ? 10යි 10යි. හරියට හරි මිලිමීටර සහ සෙන්ටිමීටර අතර සම්බන්ධතාවය 10යි. එහෙනම් 10යි 6යි ඔක්කොම 16යි මිලිමීටර වෙනවා. දැන් 16යි මිලිමීටර දෙකෙන් බෙදන්න ඕනේ. හරිද? එකට නෑ 16ට බැලුවා 8යි. 8 වරක් 2 16යි ගන්න. 16න් 16ක් බිඳුව. එහෙනම් හරියටම බෙදුණා කියලා උත්තරේ 8යි සෙන්ටිමීටර 8යි මිලිමීටර. හරිනේ? 8යි සෙන්ටිමීටර 8යි මිලිමීටර. හරි. එහෙනම් පුතේ ඔන්න බෙදීම ගණන් හරි පහසුයි. මොකද කරන්න ඕනි? බලන්න ඕනි දීලා තියෙන සෙන්ටිමීටර මිලිමීටර නම් සම්බන්ධතාවය 1ට 10යි කියන එක හිතා ගන්න. මීටර කිලෝ මීටර සෙන්ටිමීටර නම් 1ට 100යි. මෙහෙන් එකක් තුන වර්ගයකට 100ක් වෙනවා. එච්චරයි හිතන්න තියෙන්නේ. කිලෝමීටර සහ මීටර නම් එකක් අරන් ගියාම 1000ක් වෙනවා. ඔන්න ඔය කාරණා ටික ඔළුවේ තිබ්බනම් හරි. දැන් මම අපි ටිකක් අද වේගින් කරනවා කියලා මම කිව්වා මේ පාඩම් ටික අවසන් කරලා මොකද අපේ අලුතෙන් සම්බන්ධ වෙන දරුවෝ ඉන්නවා නම් ඒගොල්ලෝ සහ මේ ඉස්සරහට සම්බන්ධ වෙන කට්ටිය දැන් කතා කරලා යනවා දැන් සෙමිනාර් එකට ආපු අය තාම ඒගොල්ලෝ ඇඩ් වුණේ නැහැ ගෲප් වලට. ඒගොල්ලෝ සම්බන්ධ වෙයි ඉස්සරහට. මම තාම ඒගොල්ලෝ ඇඩ් කරෙත් නැහැ හේතුව මේ දැන් මේ ටික මම පොරොන්දුනේ ඒගොල්ලන්ට වෘත්ත වලින් පස්සේ කරනවා කියලානේ. නමුත් අපිට වෘත්ත වලින් කලින් පාඩම පොඩ්ඩක් තියෙනවා මේක සහ වර්ගඵලයේ පාඩම තියෙනවා. ඒක ඉක්මනින් අවසන් කරලා ඒගොල්ලෝ සම්බන්ධ කරගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හරි. එහෙනම් පුතේ දිගමිනුම් පූර්ව සංඛ්‍යාවකින් බෙදීම යටතේ ඔන්න අපි කතා කරලා ඉවරයි. දැන් අපි පොඩ්ඩක් බලමු මෙන්න මේ කතාව. මොකක්ද දන්නවද? ලේසි වැඩක් තියෙන. පරිමිතිය. ලියාගන්න අනුමාත්‍රකාව පරිමිතිය. පරිමිතිය. පුතේ පරිමිතිය කියන්නේ මම මෙහෙම පැහැදිලි කරන්නම්. පරිමිතිය කියන්නේ ඔයගොල්ලෝ හයිල් තියෙන ගත්තම මොකක් හරි සංවෘත තල රූපයක අර වටේ පැතිවල ඔක්කොගෙම එකතුව. දැන් අපි ගත්තොත් ත්‍රිකෝණයක්
මේ පාද ත්‍රිකෝණයේ පාද තුනක් තියෙනවා. මේකට දිගක් තියෙනවා, මේකට දිගක් තියෙනවා, මේකට දිගක් තියෙනවනේ. ඒ තුනේ එකතු තමයි පුතේ පරිමිතිය කියන්නේ. හරි ලේසි වැඩක්. මොකක් හරි තල රූපයක පැති සියල්ලේ එකතු. එහෙනම් පරිමිතිය කියලා ලියලා මෙහෙම ලියන්න. සංවෘත තල රූපයක සංවෘත තල රූපයක පැති සියල්ලේ දිගවල එකතුව එම රූපයේ පරිමිතිය ලෙස හඳුන්වයි. සංවෘත තල රූපයක පැති සියල්ලේ දිගවල එකතුව එම රූපයේ පරිමිතිය ලෙස හඳුන්වයි. සංවෘත තල රූපයක පැති සියල්ලේ දිගවල එකතුව එම රූපයේ පරිමිතිය ලෙස හඳුන්වයි. හරි. දැන් පුතේ පරිමිතිය කියන එක අපි ඔන්න දන්නවා මොකක්ද? මොකක් හරි රූපයක හැම පැත්තකම දිගවල එකතුව. right? හැම පැත්තකම දිගවල මේ පහසු දේවල්, හයිය දේවල් මේ කතා කරන්නේ නැත්නම්. හරි. එහෙනම් ලියන්න මේ යටතේ පුතේ අනුමාත්‍රිකාවක් සමපාද ත්‍රිකෝණයක පරිමිතිය. සමපාද ත්‍රිකෝණයක පරිමිතිය. සමපාද ත්‍රිකෝණයක පරිමිතිය හරි. සමපාද ත්‍රිකෝණය අපි ලියමු. සමපාද ත්‍රිකෝණයේ පැත්තක දිග සිම්පල් ඒ අකුර. පැත්තක දිග කියලා ලියන්න ඕනේ. පැත්තක දිග සිම්පල් හා පරිමිතිය p නම්. පරිමිතිය අපි p අකුර ගන්නවා. පැත්තක දිග. සමපාද ත්‍රිකෝණයක් කියන්නේ මොකද්ද පුතේ? පැති තුනම සමාන කෙනෙක්. හරි. එහෙනම් අපි ත්‍රිකෝණයක් ගන්නොත් මේ වගේ. පැති තුනම සමාන වෙන සම්පාදක. එහෙනම් මේ පැත්ත a නම් මේ පැතිත් a. එහෙනම් පරිමිතිය වෙන්නේ කොහොමද? පරිමිතිය සමානයි. අපි ලියමු සමපාද ත්‍රිකෝණය කියලා. සමපාද ත්‍රිකෝණයේ පරිමිතිය සමානයි. මොකද එන්නේ එක පැත්තක දිග a. අනිත් පැත්තෙත් a. මේ පැත්තෙත් a. එහෙනම් a අකුරු තුනක්. a එකතු කිරීම a කීයද? 2යි. 2යි මේ එකතු නම් ඔක්කොම 3යි. එහෙනම් පුතේ සමපාද ත්‍රිකෝණයේ පරිමිතිය අපි ගත්තේ p කියලා. එහෙනම් p සමානයි 3යි. මේක සූත්‍රයක්. ගණන් හතරකට බලමු වැඩි හිතන්න එපා. එහෙනම් සමපාද ත්‍රිකෝණයක පුතේ පරිමිතිය හොයන්නේ කොහොමද? එක පැත්තක දිග 3ෙන් ගුණ කරා නම් හරි. right. සමපාද ත්‍රිකෝණයක් ඇඳලා ලියාගමු. සමපාද ත්‍රිකෝණයේ පැත්තක දිග a හා පරිමිතිය p නම් ඔන්න දිගට සමපාද ත්‍රිකෝණයේ පරිමිතිය දීලා තිනවා. right. හරි අවසන්ද? right අපි එහෙනම් පහලෙන් ලියමු. සමපාද ත්‍රිකෝණයක පරිමිතිය එහි පැත්තක දිග සමපාද ත්‍රිකෝණයක පරිමිතිය එහි පැත්තක දිග
තුනෙන් ගුණ කිරීමෙන් ලබාගත හැක. සමපාද ත්‍රිකෝණයක පරිමිතිය එහි පැත්තක දිග තුනෙන් ගුණ කිරීමෙන් ලබාගත හැක. පැත්තක දිග තුනෙන් ගුණ කරන්න ඕන පුතේ. අපි ගානක් බලමු. මොන බලන්න ගානක්. මොන උදාහරණයක් දාගන්න උදාහරණයක් එක. පරිමිතිය අපි හොයන්න දන්නේ සම්පාද ත්‍රිකෝණය. පුතේ අපේ සම්පාද ත්‍රිකෝණයක් මෙහෙම දීලා තියෙනවා. උදාහරණයක් එක දාලා ලියන්න. මේ පැත්ත දිග 3 cm. හරිද? සමපාද ත්‍රිකෝණයක් කියලා පෙන්නලා තියෙනවා. මෙහෙම ඉරි තුනෙන් දාම පාද දුන සමාන. එහෙනම් මේ ත්‍රිකෝණයේ පරිමිතිය මෙම ත්‍රිකෝණයේ පරිමිතිය කොහොමද හොයන්නේ? සමානයි. මොකද කරන්න ඕනේ අපි? මොකද p සමානයි අපිට කොහොමද ආවේ? p සමානයි පරිමිතිය 3යි. ඒ කියන්නේ පරිමිතිය පුතේ සමාන 3 වරක් පැත්තක දිගට. පැත්තක දිග කීයද? 3යි. නේද? එහෙනම් 3 වාරයක් 3යි සෙන්ටිමීටර කීයද? 9යි සෙන්ටිමීටර. නැගේ පරිමිතිය 9යි සෙන්ටිමීටර. තව ක්‍රමයකට පුළුවන් නේද? මෙයා 3යි නම් මෙයා 3යි සෙන්ටිමීටර. මෙයා 3යිනේ. ඔය තුන එකතු කරත් හරි ඇත්තටම නේද? අපිට තව ක්‍රමයක් පුළුවන් වුණනම් පරිමිතියේ p අකුරනේ 3යි සෙන්ටිමීටර එකතු කිරීම 3යි සෙන්ටිමීටර එකතු කිරීම 3යි සෙන්ටිමීටර. එතන ඔක්කොමගේ 3යි 6යි 9යි 9යි සෙන්ටිමීටර. ඉතින් පරිමිතිය කියන්නේ දිගක්. ඒකයි සෙන්ටිමීටර උත්තරයක් ආවේ. 9යි සෙන්ටිමීටර. හරි. ඔන්න එනවා සම්පාද ත්‍රිකෝණයක පරිමිතිය හොයන හැටි අපි දන්නවද? පැත්තක දිග 3ෙන් ගුණ කරලා කෙලින්ම ගන්න පුළුවන් මේ. නැත්නම් අර තුන එකතු කරලාත් ගන්න පුළුවන්. ඒක සාමාන්‍ය ක්‍රමයනේ. නැත්නම් පැත්තක දිග 3ෙන් ගුණ කරලා පුළුවන්. හරි මම දැන් ප්‍රශ්නයක් අහනවා ඔයගොල්ලන්ට. පුතේ සම්පාද ත්‍රිකෝණයක් තියෙනවා පැත්තක දිග 5 cm. මට පරිමිතිය කීයද කියන්න බලන්න හිතලා නිකන් කියන්න. පැත්තක දිග 5 cm. පරිමිතිය කීයද? පැත්තක දිග 5 cm. දැන් 5යි. නම් පරිමිතිය කීයක් වෙනවද මේ රූප සටහන? වටේ දිග කීයද? 15යි. 15යි. 15 සෙන්ටිමීටර හරි ලේසි. 5 වරක් 3නේ. පැත්ත 5 නැත්තම් 5 එකතු කිරීම 5 එකතු කිරීම 5. 5 තුනක් 15යි. පරිමිතිය ලේසි සම්පාද ත්‍රිකෝණයකයි පැත්තක දිග සමාන නිසා. හරි. මම ක්‍රම දෙකකින් කැමති දිගට අපිට මේ සූත්‍රය මතක තියාගන්නත් පුළුවන්. p සමානයි 3යි. ඒ කියන්නේ පරිමිතිය සමානයි 3 වාරයක් පැත්තක දිග. හරි. ඊට පස්සේ පුතේ ලියාගන්න සමචතුරස්‍රයක පරිමිතිය. සමචතුරස්‍රයක පරිමිතිය. සමචතුරස්‍රයක පරිමිතිය. අපි ගමු සමචතුරස්‍රයක් පැත්තක දිග සිම්පල් a වූ සමචතුරස්‍රයක පරිමිතිය පැත්තක දිග සිම්පල් a වූ සමචතුරස්‍රයක පරිමිතිය p නම් අපි සමචතුරස්‍රයක තැඳගමු. ඔන්න අනික සමචතුරස්‍රය. සමචතුරස්‍රයේ ලක්ෂණය මොකද්ද? පැති හතරම දිගින් සමානයි. පැති හතරම දිගින් සමානයි. මම ගන්න පුතේ එක පැත්තක් a. එහෙනම් අනිත් පැතිත් a නේද? හරිනේ අපි ලියන්න පුළුවන්. සමචතුරස්‍රයේ පරිමිතිය. අයි මම මේ අකුරක් ගත්තේ. පොදුවේ මට එකක් ගන්න ඕන නිසා. අපිට ගණන් වලදී අගයක් දෙයි 3 cm 5 cm මොනවා හරි අගයක් දෙයි. පරිමිතිය කොහොමද මේ දිගවල එකතු කරන්න එපා. a එකතු කිරීම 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 a අකුරු 4. එහෙනම් a එකතු කරාම මේට 2යි 3යි 4යි ඔක්කොම 4යි. එහෙනම් p සමානයි 4යි. එහෙනම් පුතේ මතක තියාගන්න සමචතුරස්‍රයක පරිමිතිය හොයන්න පුළුවන් පැත්තක දිග 4ෙන් ගුණ කරලා. නැත්තම් පුළුවන් මේ 4 එකතු කරලාත් හොයන්න. එහෙම නැතුව ලේසියෙන් හොයන්න පුළුවන් සමචතුරස්‍රයක පරිමිතිය පැත්තක දිග 4ෙන් ගුණ කරලා. එහෙනම් අනුමාත්‍රිකාව සමචතුරස්‍රයක පරිමිතිය
ඊට පස්සේ පැත්තක දිග A වූ සමචතුරස්‍රයක පරිමිතිය P නම් සමචතුරස්‍රයේ පරිමිතිය සමානයි A එකතු කිරීම A එකතු කිරීම A එකතු කිරීම A P සමානයි 4යි. මේ ගාන හදන්න. මේ සටහන දාගමු. ඊට පස්සේ අපි කරගෙන යමු. අද පොඩ්ඩක් වේගෙන් කරනවා. මුකුත් හිතන්න එපා. මොකද මේ පහසු කොටසක් යන නිසා. හරි. එහෙනම් පොඩි තරුවක් දාලා ලියන්න පහලින්. තරුවක් දාලා පහලින් ලියන්න. සමචතුරස්‍රයක පරිමිතිය සමචතුරස්‍රයක පරිමිතිය සමචතුරස්‍රයක පරිමිතිය සමචතුරස්‍රයක පරිමිතිය එහි පැත්තක දිග සමචතුරස්‍රයක පරිමිතිය එහි පැත්තක දිග සමචතුරස්‍රයක පරිමිතිය එහි පැත්තක දිග 4න් ගුණ කිරීමෙන් ලබාගත හැක. 4න් ගුණ කිරීමෙන් ලබාගත හැක. පැත්තක දිග 4න් ගුණ කරා නම් හරි පුතේ. සමචතුරස්‍රයේ පරිමිතිය නිකම්ම එනවා. හරි. අපි ඒකේ උදාහරණයක් බලමු. ඔන්න බලන්න උදාහරණයක් එක දාන්න ඒක ඇත්තේ. ඔන්න සමචතුරස්‍රයක් තියෙනවා අපිට මෙහෙම දීලා. පුතේ මේ පැති හතර සමානයිනේ සමචතුරස්‍රයක නේද? අපිට දියා දෙනවා මේක 6යි සෙන්ටිමීටර. එක පැත්තක් 6යි. එහෙනම් අපි ගන්නවා සමචතුරස්‍රයේ පරිමිතිය සමාන වෙනවා පුතේ. පරිමිතිය සමාන මොකද? පැත්තක දිග 4න් ගුණ කරන්න ඕනේ. එහෙනම් මම කිව්වේ ඒ කියන්නේ P සමානයි 4 වරක් A 4යි. පැත්තක දිග දැන් කීයද පුතේ? 6යි. එහෙනම් මොකද කරන්න ඕනේ? 4 වරක් 6 බලන්න ඕනේ. P සමානයි 4 වරක් 6 පැත්තක දිග සෙන්ටිමීටර. එහෙනම් 4 වරක් කියන්නේ 24යි සෙන්ටිමීටර. ඔන්න පළවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය කොහොමද පුළුවන්? අපිට පුළුවන් නේද පුතේ මේක 6යි නම් මේකත් 6යි. මේකත් 6යි. මේකත් 6යි. එහෙනම් 6යි 4ක් එකතු කරත් හරි නේද? දෙවෙනි ක්‍රමය අපිට පුළුවන් වුණා සමචතුරස්‍රයේ පරිමිතිය හොයන්න කොහොමද? 6යි සෙන්ටිමීටර් එකතු කිරීම 6යි සෙන්ටිමීටර් එකතු කිරීම 6යි සෙන්ටිමීටර් එකතු කිරීම 6යි සෙන්ටිමීටර් 6 4 6යි 12යි 18යි 24යි නම් 24යි සෙන්ටිමීටර්. පැහැදිලි නේද? දැන් මම ප්‍රශ්නයක් අහනවා මෙහෙම. දැන් සමචතුරස්‍රයක් තියෙනවා පැත්තක දිග පුතේ දීලා තියෙනවා 10යි සෙන්ටිමීටර කියලා. එයාගේ පරිමිතිය කීයද? කවුද කියන්නේ මට? පැත්තක දිග 10යි සෙන්ටිමීටර. කවුරුද කියන කමක් නැහැ. පැත්තක දිග 10යි සෙන්ටිමීටර නම් එයාගේ පරිමිතිය කීයද? මලිත් කියන්නකො මලිත් පුතා. මලිත් ඉන්නවද? නෑ. බුලුවන් නම් කියන්න වැරදුනාට කමක් නැහැ. 40 සෙන්ටිමීටර්. පුතේ මට ඇහුන්නේ ආයි කියන්න බලන්න පොඩ්ඩක්. 40 සෙන්ටිමීටර්. 40 සෙන් ඔය තියෙන්නේ අයියෝ මොනවද අපිට නේද? හරියට හරි නියමයි. very good. 40යි නේද? හරි ලේසියිනේ පුතේ. මොකද කරන්න ඕනේ? පැත්තක දිග 4ෙන් ගුණ කරලා. එතකොට
4 වරක් 10 40යි. නැත්තම් 10 එකතු කිරීම 10 එකතු කිරීම 10 එකතු කිරීම 10 40යි. හරි ලේසි. හරි. එහෙනම් සමචතුරස්‍රයක පරිමිතියත් අවුලක් නැහැ පහසුයි. ඊට පස්සේ පුතේ අපි යනවා ඊළඟ රූප සටහන අපි ආස කෙනෙක් ඍජු කෝණාශ්‍රයක පරිමිතිය. ලියාගන්න ඍජු කෝණාශ්‍රයක පරිමිතිය. ඍජු කෝණාශ්‍රයක පරිමිතිය. ඍජු කෝණාශ්‍රයක පරිමිතිය. හරි අපි ගමු දිග සිම්පල් L හා පළල සිම්පල් B වූ ඍජු කෝණාශ්‍රයක පරිමිතිය P නම් අපි රූප සරණක් අයින් ඍජු කෝණාශ්‍රයක් දැන් ඔයා දන්නවා ඍජු කෝණාශ්‍රයක කොහොමද හැඩයට තියෙන්නේ මේ වගේ. එතන පුතේ මේ දිගට මේ දිග සමානයි නේ. මූණට මූණ බලන් ඉන්න එක සමානයිනේ. ඒක සරල රේඛා ඈ. දැන් මම මේක අඳුර ඇද වුණාට ඔයාලා හරියට අඳින්න. ඊට පස්සේ මේ දිගට මේ දිග සමානයි. පුතේ දිග සිම්පල් L ලකුණු මම මෙහෙම ලිව්වා. පළල දිග සිම්පල් L. පළල B. හරි පුතේ මේ පැත්ත B නම් මේ පැත්තත් B. ඒ දිග සමානයිනේ. මේ පැත්ත L නම් මේ පැත්තත් L. මේ නිකන් අකුරක් අරන් තියන්නේ ඈ. බීජීය සංකේතයක්. අගය දුන්නොත් අගය දාලා හදන්න. එහෙනම් අපි ලියන්න පුළුවන් කොහොමද? ඍජු කෝණාශ්‍රයේ පරිමිතිය. ඍජු කෝණාශ්‍රයේ පරිමිතිය කොහොමද අපිට හොයන්න පුළුවන්? පුතේ මේ දිගවල අපිට එකතු කරන්න පුළුවන් මෙතනින් පටන් ගමු. L අකුර ඉන්නවා එකතු කරනවා B අකුරක් ඉන්නවා ආයෙ L අකුරක් ඉන්නවා ආයෙ B අකුරක් ඉන්නවා. පොඩම මෙතන වෙන් කරනවා ඈ. ගොඩ වෙනවන්නේ නැත්නම්. බලන්න L අකුරු දෙකයි. L අකුරු දෙකක් එකතු වෙන්න ඕනේ ඊට පස්සේ B අකුරු දෙකක්. මම අකුරු එක අකුරු එක වගේ අකුරු එකට ගන්නවා. එහෙනම් පුතේ L එකතු කරාම 2යි L වෙනවා. B එකතු කරාම 2යි B වෙනවා. අපිට මේක පොදුවේ ලියන්න පුළුවන් මෙන්න මේ දෙක එළියට අරගෙන L එකතු කිරීම B. එහෙනම් P සමානයි දෙවාරයක් L එකතු කිරීම B. මේක ඇත්තට මොකද්ද මේ කියලා තියෙන්නේ දන්නවද? පරිමිතිය සමානයි පුතේ. දිගයි පළලයි එකතු කරලා දිග පළල එකතු කරලා දෙකෙන් ගුණ කරනවා. පැහැදිලිද? P කියන්නේ මම මෙතන පරිමිතිය කියලා යනවා ඍජු කෝණාශ්‍රයක පරිමිතිය. මේ නැමිලා එනකොට අකුරු පැහැදිලි වෙනවා ඒකයි වෙන්නේ. ඍජු කෝණාශ්‍රයක පරිමිතිය යටින්ම ලියන්නම්. සමානයි පුතේ දිගයි පළලයි එකතු කරලා දෙකෙන් ගුණ කරා නම් හරි. මතක තියාගන්න ඍජු කෝණාශ්‍රයක පරිමිතිය හොයනකොට මොකද කරන්නේ? දිගයි පළලයි එකතු කරනවා දෙකෙන් ගුණ කරනවා. නැත්තම් මේ ටික වෙනම එකතු කරත් හරි. මේයි හතර වෙනම එකතු කරත් හරි. ඔය ක්‍රම දෙකකින් කැමති එකට පුළුවන්. L කියන්නේ දිග, B කියන්නේ පළල. L කියන්නේ දිගට කියන length කියනවා. මේ වචනේ මොකක්ද දන්නවද? ඍජු කෝණාශ්‍රයක ආශ්‍රයේ පරිමිතිය. නැත්නම් ආශ්‍රයක කෝණාශ්‍රයක පරිමිතිය. දැන් දිගයි පළල එකතු කරා දෙකෙන් ගුණ කරා. ඔක ගානක් හදනකොට තේරෙනවා. හොඳටම. හරි. එයාගේ වෙනවා ටටගා රේස් හෑන්ඩ් කරන්න.
එහෙනම් පුතේ මෙහෙම ලියමු. තරුවක් දාලා ලියන්න. ඍජුකෝණාශ්‍රයක පරිමිතිය ඍජුකෝණාශ්‍රයක පරිමිතිය ඍජුකෝණාශ්‍රයක පරිමිතිය ඍජුකෝණාශ්‍රයක පරිමිතිය ඍජුකෝණාශ්‍රයක පරිමිතිය එහි දිග හා පළලෙහි එකතුව ඍජුකෝණාශ්‍රයක පරිමිතිය ක්‍රමාවක් දාමු. ඍජුකෝණාශ්‍රයක පරිමිතිය එහි දිග හා පළලෙහි එකතුව එහි දිග හා පළලෙහි එකතුව ඍජුකෝණාශ්‍රයක පරිමිතිය එහි දිග හා පළලෙහි එකතුව එහි දිග හා පළලෙහි එකතුව දෙකෙන් ගුණ කිරීමෙන් ලබාගත හැකිය. ඔන්න පුතේ ඍජුකෝණාශ්‍රයක් දීලා තියෙන උදාහරණ අංක 1 දාගන්න. වාක්‍යයෙන් පස්සේ උදාහරණ අංක 1. මේ ඍජුකෝණාශ්‍රයේ පරිමිතිය හොයන්න හදන්නේ. ඍජුකෝණාශ්‍රයේ පරිමිතිය සමානයි. කොහොමද අපි කිව්වේ? දිගයි පළලයි එකතු කරන්නලු ඒක ගුණ කරන්නලු දෙකෙන්. පුතේ වරහණෙන් කියන්නේ ගුණ කිරීම. ඒ කියන්නේ p සමානයි දෙවාරයක් l එකතු කිරීම b. l එකතු කරනවා b කියන්නේ දිග පළල එකතු කරන්න කියලා කියන්නේ. දිගයි පළල එකතු කරලා දෙකෙන් ගුණ කරන්න. දෙවාරයක් දිග කීයද පුතේ? 6 cm. පළල කීයද? 4 cm. දෙන්න එකතු කරා. හරි. 2යි. 7 6 වර 6යි 10යි 6යි 4යි කීයද? 10යි. පුතේ මේ වරහණ කියන්නේ ගුණ කිරීම කියලා ඔයා දන්නවා. එහෙනම් ගුණ කිරීමක් දැන් දාන්න. 6 4 එකතු කරාම 10යි 10යි දෙකෙන් ගුණ වෙනවා. කීයද? 20යි. 20යි සෙන්ටිමීටර තමයි මේකේ පරිමිතිය. right. තවත් ක්‍රමයක් තියෙනවනේ. අනිත් ක්‍රමය මොකද්ද? මේක පළවෙනි ක්‍රමයේ විදිහට ගමුකෝ අපි. අනිත් ක්‍රමය මොකද්ද? මේක 6 නම් පුතේ මේකත් 6යි සෙන්ටිමීටර. මේක 4 නම් මේකත් 4යි සෙන්ටිමීටර. එහෙනම් අපිට පුළුවන් ඍජුකෝණාශ්‍රයේ පරිමිතිය එහෙමත් හොයන්න. ඍජුකෝණාශ්‍රයේ පරිමිතිය සමානයි පුතේ. මොකද අපි කරන්න ඕන මේ 6න් එකතු කරමු. 6 4 6 4 එකතු කරමු. දිගවල 4. 6 එකතු කිරීම 4 එකතු කිරීම 6 එකතු කිරීම 7. මේ 6යි මේ 4යි මේ 6යි මේ 4යි. රවුමට යන්න. මේව මෙහෙම එකතු කරන් යන්න. 6යි 4යි 6යි 4යි. 6යි 4යි 10යි 10යි 6යි 16 16යි 4යි ආයි 20යි සෙන්ටිමීටර. ඒත් එනවා. මේ දිගවල 4 එකතු කරත් හරි. ඍජුකෝණාශ්‍රයට පැති 4යිනේ පුතේ තියෙන්නේ. නේද? පැති 4යි මේ 1යි 2යි 3යි 4යි. ඒ පැති 4 දිග එකතු කරත් එනවා. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. සූත්‍රයේ මගින් දිගයි පළලයි එකතු කරලා ඒක දෙකෙන් ගුණ කරත් ගන්න පුළුවන්. දිගයි පළලයි කියන්නේ දිග 6යි පළල 4යි. එතකොට 10යි. 10යි පුතේ දෙකෙන් ගුණ කරාම කීයද? 20යි. බලන්න ක්‍රම දෙකටම එනවා. මේක ලේසි නේ තව. පැති 4 එකතු කරා නම් හරියි. ඒ යන්නේ එහෙම පුතේ ඍජුකෝණාශ්‍රයක පරිමිතිය හොයන්න. හරි බලන්න ටියුට් එකේ ගොඩාක් ගණන් දාලා තිනවා. ගොඩක් දේවල් දාලා තිනවා. ඒක අපිට කරන්න පුළුවන්. ටියුට් එක ගත්තොත් ඔයාලට ප්‍රශ්නාංක 3 පුතේ පිටුවංක 3 දාලා දෙනවා 12 වෙනි ප්‍රශ්නය. දිග 5 මීටර හා පළල 4 සෙන්ටිමීටර 4 මීටර වූ ඍජුකෝණාශ්‍රාකාර කාමරයක පරිමිතිය සොයන්න. දැන් අහන්නකෝ පුතේ මේක දැන් සෙන්ටිමීටර වලින් දීලා තියෙන හින්දා උත්තරේ සෙන්ටිමීටර වලින් ආවා. බැලි වෙලාවත් දිග සහ පළල මීටර වලින් දීලා තිබ්බනම් උත්තරේ මීටර. බලන්න මේ 12 වෙනි ප්‍රශ්නේ දිග 5 මීටර වූ පළල 4 මීටර වූ ඍජුකෝණාශ්‍රාකාර කාමරයක පරිමිතිය සොයන්න. ඍජුකෝණාශ්‍රාකාර කාමරයක පරිමිතිය සොයන්න. අන්නේ ප්‍රශ්නේ බලන්න 12 වෙනි ප්‍රශ්නේ. මොකද කියන්නේ? දිග 5 මීටර වූ දිග 5 මීටර. දිග 5 මීටර. මේක 5 මීටර. පළල 4 මීටර. මේකේ පරිමිතිය අහනවා. දැන් අපි දන්නවා සූත්‍රය P සමානයි දෙවාරයක් L එකතු කිරීම B. L කියන්නේ මොකද්ද? දිග. B කියන්නේ මොකද්ද? පළල. දිගයි පළලයි එකතු කරලා ඒක දෙකෙන් ගුණ කරා නම් හරි. කරමු බලන්න. 18යි සර්. 18යි මීටර. 2යි කීයද? 18යි මීටර. 18යි very good. අන්න හරි 18යි මීටර වෙන්න ඕනේ. ඇයි මීටර වෙන්නේ?
දෙන්නම මීටර වලින් දීලා තියෙනවා. මේ දෙකම බෙදෙන්න සමාන. නැත්තම් පුළුවන් මේක 5 නම් පුතේ මේකත් 5 මීටර. මේක 4 නම් මේකත් 4යි. ඇයි? ත්‍රිකෝණාශ්‍රයක අපි කියන සම්මුඛ පාද දිගින් සමානයි. සම්මුඛ කියන්නේ මූණට මූණ බලන් ඉන්නවා වගේ සම්මුඛනේ. මේ දෙන්න මේ සමානයි මේ දෙන්න සමානයි. හරි. එහෙනම් අපිට එහෙමත් පුළුවන් නේ. 5 එකතු කිරීම මේ 4 එකතු කිරීම මේ 5 එකතු කිරීම අර 4. ඔක්කොම ගත්තාම පරිමිතිය එනවා. පරිමිතිය කියන්නේ p අකුරෙන් පෙන්නනවා. පරිමිතියේ පුතේ කෙටි සංකේතයක් තමයි p අකුර. කැපිටල් එක දැන් හරි. හරිද පුතේ? ඔන්න ක්‍රම දෙකකින් කැමති විදිහට හඳුන්වලා p මෙතනත් එතකොට කීයක් එනවද? 9යි 4 9යි 18යි මීටර විදිහට එනවා. ඔයගේ ගණන් ගොඩාක් තියෙනවා ඈ. මීටර වලින් දුන්නොත් උත්තරේ මීටර වලින් එනවා. දිගයි පළල දෙක මීටර වලින් දුන්නොත් මීටර වලින් උත්තරේ ගන්නවා. දිගයි පළල දෙකම සෙන්ටිමීටර වලින් දීලා තියෙනවා නම් උත්තරේ සෙන්ටිමීටර වලින් එනවා. right. එහෙනම් පුතේ මේ විදිහට අපිට වර්ගඵලයේ සමායන අපිට අවසන් කරන්න පුළුවන් පරිමිතිය කොටස. හරි. එහෙනම් අපි මේ කොටසෙන් පස්සේ පොඩ්ඩක් පුතේ අපිට තව පාඩමක් වෘත්ත පාඩමකට කලින් පාඩමක් ඉතුරු වර්ගඵලය ඒකත් අපි සාකච්ඡා කරමු. ඒකත් පහසු එකක් තියෙනවා. එහෙනම් ලියා ගන්න ප්‍රධාන මාතෘකාව වර්ගඵලය. වර්ගඵලය. මොකද්ද පුතේ බලමු වර්ගඵලය කියන්නේ මුලින්ම. මේ බලන්න මේ බෝඩ් එක තියෙනවා. මම මේ බෝඩ් එකේ රූපයක් ඇඳුවා. මේ වගේ රූපයක්. සම්පූර්ණ රූපයක්. يعني සංවෘත එකක්. වෙනවා කටවල ඇරිලා නැහැ. මේ රූපේ පුතේ මේ බෝඩ් එකකින් යම්කිසි ඉඩක් ගන්නවා නේද මේ? බෝඩ් එකේ පැතිරිලා තියෙනවනේ. මේ රූපේ පැතිරිලා තියෙනවා. මේ ඉඩ ටිකේ බෝඩ් එක අයිති කරගෙන තියෙනවා. ඒ වටේ රේඛාවෙන් ඇතුලේ තියෙන ඔක්කොම ඉඩ ටික එයා අයිති කරගෙන. අන්න ඒ වගේ පුතේ මොකක් හරි තල පෘෂ්ඨයක් නැත්තම් අපි තල පෘෂ්ඨයක් කියනකම එහෙම කියන්න පුළුවන්. සංවෘත තල රූපයක්. අපි පොදුවේ කියනවා පෘෂ්ඨයක් කියලා. මොකක් හරි පෘෂ්ඨයක් එයා පුතේ අයත් කරගන්න නැත්නම් එයා පැතිරිලා තියෙන ඉඩ ප්‍රමාණයට අපි කියනවා වර්ගඵලය. දැන් අපි දිග ගමුකෝ මේ රේඛාව මේක දිගක් තියෙනවා. ඊට වඩා මේක දිගයි කියලා අපිට තීරණය කරන්න පුළුවන්. ඒ වගේ මේක පැතිරිලා තියෙන ඉඩ ප්‍රමාණයට වඩා පුතේ මේක පැතිරිලා තියෙන ඉඩ ප්‍රමාණය වැඩි නේද? එහෙනම් මෙයාගේ වර්ගඵලයට වඩා මෙයාගේ වර්ගඵලය වැඩි කියලා තේරෙන්න ඕනේ. පැතිරිලා තියෙන ඉඩ ප්‍රමාණයට අපි කියනවා වර්ගඵලය කියලා. මොකක් හරි පෘෂ්ඨයක් නැත්නම් තල රූපයක් නැත්නම් පෘෂ්ඨයක් පැතිරිලා තියෙන ඉඩ ප්‍රමාණය මෙයා යම්කිසි ඉඩක පැතිරිලා තියෙනවා. එයා අයත් කරගන්න ඉඩ ප්‍රමාණය අපි කියන එකට වර්ගඵලය කියලා. දැන් දිගට පුතේ සෙන්ටිමීටර වගේ ඒකකයක් තියෙනවනේ. සෙන්ටිමීටර, මීටර, කිලෝමීටර වගේ ඒවා දිගට තියෙනවා. ඒ වගේ වර්ගඵලයටත් මොනවා හරි මිනුමක් තියෙනවද බලමු අපි ඉස්සරහට. ලියන වර්ගඵලය කියලා වර්ග එලේ නෙමෙයි පයන්න හරියට ලියන්නේ. මහ ප්‍රාණ පයන්න. ඒකේ අර යන්න මම වෙනස පෙන්නන්නම්. මේක යන්න. මෙහෙම ඉරක් වෙනවා කියන්නේ යන්න. පයන්නේදි වෙන්නේ මුකුත් නැහැ. ඔහොම තිබ්බට මෙහි ඉරක් නැහැ. පයන්න. මහ ප්‍රාණ පයන්න. මේක යන්නේ හරි වර්ගඵලය කියලා මෙහෙම ලියමු. පෘෂ්ඨයක්. ඒ කියන්නේ මොකක් හරි මතු පිටක් කියන එක. පෘෂ්ඨයක් පැතිරී ඇති ඉඩ ප්‍රමාණය. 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 එම පෘෂ්ඨයේ වර්ගඵලය ලෙස හඳුන්වයි. පෘෂ්ඨයක් පැතිරී ඇති ඉඩ ප්‍රමාණය එම පෘෂ්ඨයේ වර්ගඵලය ලෙස හඳුන්වයි. හරි එහෙනම් පුතේ ඔයගොල්ලෝ දන්නවා දැන් දිගක් මයින්න අපිට තියෙනවා පොඩි මේ එකක හැටියට සෙන්ටිමීටර කියලා අපි ගමුකෝ මිලිමීටර නේ සෙන්ටිමීටර ගැන හිතමු. සෙන්ටිමීටර එකේ ඒවා. සෙන්ටිමීටර එකක් කියලා තමයි අපි පළවෙනි මිනුම වෙන්නේ. සෙන්ටිමීටර යම් කිසි රේඛාවකට මේ වගේ සෙන්ටිමීටර එකේ ඒවා කීයක් තියෙනවා. අපි හිතමු මේ සෙන්ටිමීටර එකේ කැලේ 6ක් තිබ්බා කියලා. එහෙනම් අපි කියනවා මේ රේඛාව සෙන්ටිමීටර 6ක් දිගයි. ඒ වගේම දැන් පෘෂ්ඨයක වර්ගඵලය හොයන්න අපිට ඒකකයක් ඕනේ. ඒකකය තමයි මෙන්න මෙහෙම එකක්. එක පැත්තක දිග 1 සෙන්ටිමීටර වෙච්ච හැම පැත්තක දිග සෙන්ටිමීටර එකක් වෙච්ච කොටුවක් තමයි ඒකකය.
අපි මේ කොටුවේ වර්ගඵලයට කියනවා පුතේ වර්ග සෙන්ටිමීටර එකයි කියලා. ඒ වගේ කොටු කීයක් තියෙනවද කියලා හොය එක තමයි වර්ගඵලයේදී කරන්නේ. දැන් දිගක් හොයන්නේ මොකද 1 සෙන්ටිමීටර කෑලි කොච්චරක් තියෙනවද කියලා. ඒ වගේ වර්ගඵලයේදී මේ වගේ චූටි සෙන්ටිමීටර එකක් දිග සෙන්ටිමීටර එකක් පළල කොටු කීයක් මේ රූපයේ තියෙනවද මොකක් හරි රූපයක. ඒක තමයි යාගේ වර්ගඵලය වෙන්නේ. එහෙනම් ලියන්න මෙහෙම වර්ගඵලයේ මැනීම සඳහා වර්ගඵලය මැනීම සඳහා පැත්තක දිග වර්ගඵලය මැනීම සඳහා පැත්තක දිග සෙන්ටිමීටර එකක් වූ වර්ගඵලය මැනීම සඳහා පැත්තක දිග සෙන්ටිමීටර එකක් වූ වර්ගඵලය මැනීම සඳහා පැත්තක දිග සෙන්ටිමීටර එකක් වූ समचतुरस्राकार आस्තරයක් समचतुरस्राकार ආස්තරයක समचतुरस्राकार ආස්තරයක समचतुरस्राकार ආස්තරයක समचतुरस्राकार ආස්තරයක समचतुरस्राकार ආස්තරයක පරිමිත සමාන සමචතුරස්‍රාකාර ආස්තරයක වර්ගඵලය ඒකක එකක් ලෙසගෙන වර්ගඵලය ඒකක එකක් ලෙසගෙන මිනුමක් සකස් කර ඇත. මිනුමක් සකස් කර ඇත. මේ තමයි පුතේ පැත්තක දිග සෙන්ටිමීටර එකයි කියන්නේ පොඩි කෑල්ලක් නේ වගේ කොටු. මේ පැත්තට එකයි මේ පැත්තට ඒ වගේ සමචතුරස්‍රයක්. එහෙනම් මේ පැති හතරම සමානයි. මේ වගේ කොටුවක්. පුතේ අපි කියනවා මේ ආස්තරයේ පරිමිත වර්ගඵලය. එහෙනම් මෙම සමචතුරස්‍රයේ පරිමිතිය පරිමිතියේ වර්ගඵලය. ඔන්න දැන් වචනාත්මකව වර්ග ඵලය කොච්චරද? 1යි අපි මේකට කියනවා පුතේ වර්ග සෙන්ටිමීටර කියලා. කොහොමද අපි මේ කියවන්නේ? 1 සෙන්ටිමීටර උඩින් 2 දානවා. දෙකක් දානවා. අපි වර්ගඵලයේ -1 එකේ ඒක මෙහෙම තියෙනවා. මේක අපි කියවන්නේ කොහොමද? වර්ග සෙන්ටිමීටර 1යි. මම ඔයාලට කිව්වා මෙන්න මේ 2 කියන එක නැත්තම් දර්ශකයේ 2යි නම් අපි වර්ග කියන වචනේ භාවිත කරනවා කියලා නේද? 2 වර්ගය 3 වර්ගය වගේ. එහෙනම් මේ වර්ග සෙන්ටිමීටර 1යි කියලා මේක කියනවා. හරි. ඔය ටික සටහන් කරගන්න. वर्ग सेंटीमीटर එකයි वर्ग सेंटीमीटर එකයි එහෙනම් පුතේ අපි බලන්න ඕනේ කොහොමද මොකක් හරි රූප සටහනක් දුන්නා මෙයාගේ පරිමිතිය වර්ගඵලය හොයන්නේ කිව්වොත් මේ වගේ වර්ග සෙන්ටිමීටර එකේ කොටු කීයක් ඒ රූප සටහනේ තියෙනවා කියලා එහෙනම් ප්‍රශ්නයක් කියන්න මේකට පස්සේ පහත දී ඇති රූප සටහන් වල පහත දී ඇති රූප සටහන් වල එක් කුඩා කොටුවක වර්ගඵලය පහත දී ඇති රූප සටහන් වල එක් කුඩා කොටුවක වර්ගඵලය एक कुड़ा कोटुक वर्गඵලය एक कुड़ा कोटुक वर्गඵලය वर्ग सेंटीमीटर එකක් ලෙස वर्ग सेंटीमीटर එකක් ලෙසගෙන රූප සටහන් වල වර්ගඵලය සොයන්න
ඔන්න ප්‍රශ්න. පහක් දියදී එක එක රූපේ එක් කුඩා කොටුවක වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් එකක් ලෙසගෙන රූප සටහන් වල වර්ගඵලය සොයන්න. ඔන්න බලන්න පුතේ පළවෙනි රූපේ. අපිට මේ වගේ ඍජු කෝණාශ්‍රයක් දීලා තියෙනවා. මේකේ පුතේ තියෙනවා අර වගේ පොඩි කොටු මේ වගේ වෙන් කරලා. දැන් මේකේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් එකක්. එහෙනම් බලන්න පුතේ මේ රූප සටහනේ මේ වර්ග සෙන්ටිමීටර් එක කොටුවක් කියලා ගන්න කියලා අපිට. එහෙනම් ඇති අපි ලියනවා රූපයේ ඇති කුඩා කොටු ගණන. කීයද? 1 2 3 4 5 6 7 8 9. බලන්න කරන විදිය. අපි දන්නවා පුතේ කුඩා කොටුවක වර්ගඵලය කීයද? වර්ග සෙන්ටිමීටර 1යි කියලා. ගන්න කියන්නේ එහෙමනේ. පොඩි කොටුවක වර්ග සෙන්ටිමීටර 1 වෙන පුතේ රූපයේ වර්ගඵලය අපිට හොයන්න පුළුවන්. 9යි පුතේ. ඒ වගේ 1 සෙන්ටිමීටර වගේ 9ක් තියෙනවනේ නේද? 9 වරක් 1යි වර්ග සෙන්ටිමීටර කියන්නේ ඇත්තටම 9යි වර්ග සෙන්ටිමීටර. එහෙනම් මේ වගේ කොටු 9ක් තියෙනවා කියන්නේ මෙයාගේ වර්ගඵලය කීයද? 9යි වර්ග සෙන්ටිමීටර. එහෙනම් පුතේ හිතන්න මේ වගේ කොටු 15ක් තිබ්බ රූපයක. එහෙනම් එයාගේ වර්ගඵලය කීයද? කොටු 15ක් තිබ්බොත් වර්ගඵලය කීයද රූපේ? කුඩා කොටු 15ක් තියෙනවා වර්ගඵලය කීයක් වේද? 9ක් තිබ්බොත් 9යි වර්ග සෙන්ටිමීටර නම් 15ක් තිබ්බොත් කවුද කියන්නේ? තිබ්බොත් පුතේ 15යි වර්ග සෙන්ටිමීටර. 15ක් තිබ්බොත් 15යි වර්ග සෙන්ටිමීටර. right මෙන්න පළවෙනි රූප සටහන. ලියාගෙන අවසන් කරන්න ඉක්මනින්. අපි තව රූපයක් සලකමු. දැන් බලන්න මෙහිම රූපයක්. මෙන්න තවත් රූපයක්. මේ ඔක්කොම සමචතුරස්‍ර. ඔයාලට ලස්සන අඳින්න පුළුවන් කොහොමද? එක කොටුවක් එක ගානේ ගන්න ඔයාගේ සටහන් පුතේ. මේ බලන්න මේවා සම්පූර්ණ කොටුව. ඊට අමතරව පුතේ මේ අන්තිම දෙක භාග දෙකක්. අන්තිම දෙක භාග දෙකක්. පුළුවන් නම් මේක වර්ගඵලය හොයන්න බලන්න. මේවා මේ උඩ ඔක්කොම සම්පූර්ණ කොටු. මේ අන්තිම දෙක භාග දෙකක් වෙන්න අදින්නේ. අන්තිම දෙක භාග දෙකක්. බලන්න පුතේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. පුතේ සම්පූර්ණ කොට 8ක් තියෙනවා. භාග දෙකක් තියෙනවා. භාග දෙකක් කියන්නේ සම්පූර්ණ කොටුවක් නේද? වෙනව නේද? භාග දෙකක් වුණාම සම්පූර්ණ කොටුවක් වෙනවනේ. එහෙනම් රූපයේ ඇති කොටු ගණන කීයද? රූපයේ ඇති කුඩා කොටු ගණන. කීයද බලන්න? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි මේ භාග දෙකම තුනම 9ක් වෙනවා. එහෙනම් කුඩා කොටු ගණන 9ක් වෙනවා. 9. එහෙනම් පුතේ අපි දන්නවා මෙයාගේ වර්ගඵලය කෙලින්ම ලියමු. කීයද? වර්ගඵලය කීයද? 9යි වර්ග සෙන්ටිමීටර. අයියේ එක කොටුවක් 1යි සෙන්ටිමීටර. 1යි වර්ග සෙන්ටිමීටර. මේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි මේ දෙකයි භාග දෙකක් වෙනවම එකක් වෙනවා. එතකොට ඔක්කොම 9යි. එහෙනම් රූපයේ ඇති කුඩා කොටු ගණන 9යි නම් වර්ගඵලය රූපේ වර්ගඵලය 9යි වර්ග සෙන්ටිමීටර කියලා ආවා. රූපේ වර්ගඵලය 9යි වර්ග සෙන්ටිමීටර. හරි. ඔන්න එහෙනම් බලන්න පුතේ. ඔයාගේ ටියුට් එක ගන්න 4 වෙනි පිටුව. ටියුට් එකේ 4 වෙනි පිටුවේ පළවෙනි ප්‍රශ්නේ බලන්න. එක් කුඩා කොටුවක වර්ගඵලය වර්ග සෙන්ටිමීටර එකක් ලෙසගෙන කොටු ගණන් කිරීමෙන් පහත් සඳහන් එක් එක් රූපයේ වර්ගඵලය සොයන්න කියලා. පුතේ මේකේ
රෝම ඉලක්කම් 1 2 3 4 කියලා හතරක් තියෙනවා. මේකේ මැද එක කපලා දාන්න. මැද තියෙනවා මෙන්න මේ වගේ රූප සටහනක්. මෙන්න එහෙම රූපයක් දීලා දිනවා. එන්නේ කපලා දාන්න. අපි මම ඒක දාන්න කිව්ව රූප නෙවෙයි ඇත්තටම වැල්ලා තියෙන print type කරන එකෙන් මම මේක දැක්කේ print කරාට පස්සේ මෙන්න මේ රූපේ කපලා දාන්න. ඒක අපි ඒක ගැන කතා කරන්නේ නැහැ. එයාට වර්ගඵලයක් නැහැ. එයාට වර්ගඵලයක් කියන පුතේ මේකේ වර්ගඵල වෙන වෙනම රූප පහක් විදිහට සලකන්න වෙන්නේ. ඒ නිසා ඒකට වර්ගඵලයක් නැහැ කියලා හිතා ගන්න. ඒක කපලා දාන්න. ඒක මම හිතපු ගාන රූපේ නෙවෙයි එතන දාලා තියෙන්නේ. ඒ නිසා පළවෙනි එකයි තුන්වෙනි එකයි හතරවෙනි එකයි වර්ගඵලයේ පමණක් යටින් ලියන්න. ලියන්න ඕනේ නැහැ රූපය ඇති කුඩා කොටු ගන්න කීයද එහෙම ලියන්න ඕනේ නැහැ. කෙලිම කොටු ගාන ගණන් කරන්න දාන්න. අපි තුන් කොටු 10ක් තිබ්බනම් 10 වර්ග සෙන්ටිමීටර කියලා ලියන්න. cm ලිව්වා දෙක දැම්ම. මේ වගේ පළවෙනි එකයි තුන්වෙනි එකයි හතරවෙනි එකයි දැන් කරන්න බලන්න ටක් ගාලා. පිටු අංක 4 ටියුට් එකේ පිටු අංක 4 පළවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 1 2 කපලා දාන්න කිව්වා 3යි 4යි. sir කියන්නේ ඔව්ද කාර්ද ප්‍රශ්නයක් තියෙන්නේ කියන්න බලන්න. කවුරු කතා කරාද මට? මම චුට්ටක් පුංචි වැඩකට ගියා. sir මේ මට ටියුට් එක ගන්න බැරි වුණා sir. සවුන්ඩ් ගන්න sir ටියුට් එක. හරි. පුතේ ඔයා කියන්නේ ඔයා මොන ටියුට් එකද මේ මම මේ කියන්නේ පුතේ මේ ඔක්තෝබර් මාසේ ටියුට් එක නෙවෙයි ඈ. හරිද? මේ තාම සැප්තැම්බර් මාසෙක ගැන කියන්නේ මේ. කියන්නේ ඒක නෙවෙයි ඔක්තෝබර් එක හරි සමුද ගන්න කමක් නැහැ ගැටලුවක් නැහැ. මේක ගන්න අවශ්‍ය නැහැ. මම රූප සරහන් ටික දාන්න ටට්ටක් ගාලා. ඒක ඔයාලට කරන්න පුළුවන්. හරි. දැන් ඔක්තෝබර් එක ගන්න. ඒක ගැටලුවක් නැහැ. දැන් මේක ගන්න අවශ්‍යතාවයක් නැහැ. මේක මේ සල්ලි දෙන්න ඕනේ නැහැ. මේක ඉල්ල ගන්න. තියෙනවා නම් ටියුට් ඉතුරුලා තියෙනවා නම් දෙයි. ඔක්තෝබර් එකට තමයි ඔයා ගන්න ඕනේ. මේ මාසේ ඉච්චර හිතන්න එපා. ඒක කටිවක් නෑ. ඊට අපි රූප සරහන් බලමු. අන්න පුතේ පළවෙනි රූප සරහන. මම දැන් ඔක්තෝබර් මාසෙක ගන්න. ඒතර අපිට පහසු නැත්තම් ආයේ රූප සරහන් යන යන නිකුත් වෙලා යනවා නේද? බලන්න පුතේ මේ වගේ රූප සරහන් තියෙන එකේ භාග කවුරුත් නැහැ. කවුරුත් කියන බලන්න මේකේ කීයද වර්ගඵලය කියලා. 1යි 2යි 3යි 8 cm 7යි වර්ග සෙන්ටිමීටර දාන්න ඕනි. වර්ග තියෙන්න ඕනේ. මේ දෙක උඩින් දාන්න ඕනේ. නැත්තම් සෙන්ටිමීටර නෙවෙයි මේක වර්ග සෙන්ටිමීටර. වර්ග සෙන්ටිමීටර. හරි දෙවන රූපේ ගන්න එපා වුණා. තුන්වෙනි එක බලන්න එන හැමෝම. දැන් ඩියුට් එක තියෙන කෙනෙක් කියන්න බලන්න මේක වර්ගඵලය හෙව්වනම්. තුන්වෙනි රූපේ. 1යි 2යි ඔන්න ඔහම එකක් තියෙනවා. 5 වර්ග සෙන්ටිමීටර. ඔව් 5යි වර්ග සෙන්ටිමීටර. 1යි 2යි 3යි 4යි 5යි 5යි වර්ග සෙන්ටිමීටර. අන්තිමේ පුතේ චුට්ටක් අඳින්න අමාරුයි බලන්න. ටියුට් තියෙන අයට පස්සේ මම අඳින්නම් බලන්න පැහැදිලි වෙයිද කියලා. ඒකේ භාග කෑලි තියෙනවා. කොහොම බලන්න ටියුට් එක තියෙන කෙනෙක් කියන බලන්න ඒක කීයක් ආවද කියලා. 8යි වර්ග සෙන්ටිමීටර. 8යි වර්ග සෙන්ටිමීටර. කවුද මට කිව්වේ උත්තරේ? නම දැක්කේ නෑ. මලිත්. ඔයා නෙමෙයිද ටියුට් එක තියෙන්නේ නෑ කිව්වේ?
ඒ පරණ එක තියෙනවා. පරණ එක තියෙනවා සර්. මම හිතුවා සර් අලුත් එක කෑනේ කියලා. හරි හරි හරි. පරණ එකේ තියෙනවා පුතේ. පරණ නෙමෙයි තාම පරණ එක. අපි පටන් ගන්න එක 9 වෙනිදා. මොකද හේතුව ඔයාලට දීලා තියෙන කල් ටියුට් එක ගන්න 9 වෙනිදා එනකම්. නැත්නම් එකපාර අද හෙට ඊයේ ගිහලා දුන්නාම අද ගන්න බෑනේ. නේද? ඊනවා ගිහලා දුන්නේ. හරි. එහෙනම් බලන්න 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි භාග දෙකක් නේ දෙපැත්ත තියෙන්නේ නේද? භාග දෙක එකක් වෙනවා නේද? මේ දෙක භාග දෙකක් නේ. හරියට මං අමාරුයි ඉතින් මාක පෙන් එකේ මේක පුතේ 8යි වර්ග සෙන්ටිමීටර. පැහැදිලිනේ? හරි පහසු වැඩක් තියෙන්නේ නේද? ඔන්න බලන්න අපිට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. දැන් පුතේ මෙහෙම කතාවක් තියෙනවනේ. දැන් වර්ගඵලයේ දැන් ওই චූටි කොටුවක්. දැන් ඔයාලා දන්නවා මෙහෙම කතාවක්. මොකද්ද කතාව? චූටි දිගක් මයින් අපිට සෙන්ටිමීටර භාවිතා කරන්නේ. දැන් ඔයාලා හිතන්න ඔයාලට ලොකු දිගක් තියෙනවා. ඔයාලා ගෙදර දිග හොයාගන්න. එතකොට ඔයා සෙන්ටිමීටර වලින් මයින් යන්නේ නැහැ. සෙන්ටිමීටර කොච්චරක් ඇද්ද නේද? ගේ දිග වෙනුවොත් නැත්නම් අපි හිතමුකෝ නගරයක නිසා තව නගරයකට දිග මයින් වෙනවා සෙන්ටිමීටර වලින් මයින් යන්නේ නැහැ. ඒකට කිලෝමීටර භාවිතා කරනවා. නැත්නම් ගෙදරක පිට්ටනියක දිග පළලෙම හොයාගන්න ඕනොත් මොකද කරන්නේ? මීටර වගේ එකක් භාවිතා කරනවා. සෙන්ටිමීටරම ගන්න නැහැ. එතකොට ඒ වගේ පුතේ වර්ගඵලයක් පුතේ ලොකු විශාල පිට්ටනියක නැත්නම් විශාල බිල්ඩින් එකක නැත්නම් ස්විමින් පූල් එකක නැත්නම් තාප්පයක මේ වගේ එකක වර්ගඵලය හොයනකොට පුතේ සෙන්ටිමීටර කියන එක මදි. ඒ වෙලාවට විශාල ඒ වගේ වර්ගඵලය හොයන්න තව මිනිමක් තියෙනවා. මේ වගේ ලොකු කොටුවක් ගන්න. මේ කොටුවේ පුතේ එක පැත්තක මීටර 1යි. මීටර 1ක් වෙච්ච කොටුවක් ගැන හිතනවා. එහෙම ආස්තරයක වර්ගඵලය අපි සලකනවා පුතේ මේ වගේ එක වර්ගඵලය වර්ග මීටර 1යි කියනවා. මොකක්ද මේ වචනේ? වර්ග මීටර 1යි. එහෙනම් විශාල ප්‍රදේශවල මනින්න අපිට වර්ගඵලය මෙන්න මේ වගේ මිනුමක් තියෙනවා. එහෙනම් මෙහෙම ලියන්න පුතේ තරුවක් දාලා විශාල තරුවක් දාලා යන්න විශාල ප්‍රදේශයක පැතිරී ඇති පෘෂ්ඨයක විශාල ප්‍රදේශයක පැතිරී ඇති පෘෂ්ඨයක වර්ගඵලයේ සෙවීම සඳහා පහත මිනුම භාවිතා කර හැක. හරි. මොකද්ද පැත්තකදී දැන් මීටර එකක් විදිහට ගන්නවා. එක පැත්තක් මීටර එකයි අනිත් පැත්තත් මීටර එකයි. මේ වගේ. එහෙනම් ලියන්න පැත්තක දිග මීටර එකක් වූ සමචතුරස්‍රාකාර ආස්තරයක් අඳින්න ටිකක් ලොකුට අඳින්න දැන්. දැන් ඔයාලට තේරෙනවා පැත්තක සෙන්ටිමීටර 1යි වගේ මීටර එකක් වුණාම කොච්චරද? මේ වගේ සෙන්ටිමීටර කෑලි 10 100ක් නේ මීටර එක. එහෙනම් ඔයාගේ අත් දෙක දික් කරාම තමයි මීටරයක් වගේ සාමාන්‍යයෙන්. ඒ වගේ එක පැත්තක තියෙන ලොකු කොටුවක් ඕක ලොකු කොටු. ඒ වගේ කොටු කීයක් තියෙනවද බලනවා රූපේ. දැන් මේක ලියාගන්න මේකේ වර්ගඵලය කීයද? ඉහත සමචතු රාශියේ වර්ගඵලය කොහොමද වෙන්නේ? පුතේ වර්ග මීටර 1යි කියනවා. වර්ග සෙන්ටිමීටර නේ වර්ග මීටර. හරි කියන්නේ වර්ග මීටර 1. වර්ග මීටර. වර්ග මීටර 1. හරි. දැන් එන ලොකු ඒවා මයින්ඩ් මේ වගේ එකක් භාවිත කරලා ලොකු පිට්ටනියක් ස්විමින් පූල් එක නැත්නම් තාප්පයක් ලොකු බිල්ඩින් එක පැත්තක මේ පැතිබෙම්මක ඒ වගේ එක ලොකු එකක ස්විමින් පූල් එක වගේ එක වර්ගඵලය හොයන්න ඕනේ මේ වගේ විශාල එකක් වෙනවා ලොකු කොටුවක් මීටරයක් දිගයි මීටරයක් පළල පැත්තක දිග මීටරයක් වෙච්ච ලොකු එකක් ඕක බලන්න පුතේ
දෙවෙනි ප්‍රශ්නේ බලන්න එක් කුඩා කොටුවක වර්ගඵලයේ වර්ග මීටර එකක් ලෙස ගන්න. දැන් මේක ඇඳලා තියෙන වර්ග මීටරේමයි. කියන පහත සඳහන් එක් එක් රූපයේ වර්ගඵලය සොයන්න. මේකෙත් කරන්න බෑ දැන් මේ හැම එකක්ම කියන වර්ග මීටර එකයි. හිතන්න මේක මෙහෙම තිබ්බට පොඩියට ඇඳලා ලොකු රූපයක් වෙන්න ඕනේ නේද? එහෙනම් මේ හැම එකේ වර්ගඵලය හොයන්න භාග කෑලි දීලා තියෙනවා. හොඳට බලන්න. භාග කෑලි දීලා තියෙනවා. හරි. එහෙනම් පුතේ බලන්න. පළවෙනි එකේ කීයක් තියෙනවද බලන්න. වර්ග මීටර කීයද? රූප කීයක් තියෙනවද? වර්ග මීටර 12යි. පුතේ සම්පූර්ණ කොටු ඉස්සෙල්ලා බලමු. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. 10ක් තියෙනවා. පොඩි කොටු 4. භාගය 4. භාග 4යි කියන්නේ පුතේ 2යි. 10යි අර 2යි 12යි. එහෙනම් වර්ග මීටර 12යි. කොහොමද ලියවෙන්න ඕනේ? 12 දාලා වර්ග මීටර. දෙවෙනි රූපේ බලන්න. සම්පූර්ණ කොට 3යි පුතේ. වර්ග මීටර 6යි. ඔව් භාග කෑලි 6යි. භාග 6යි කියන්නේ සම්පූර්ණේව 3යි. 3යි අර සම්පූර්ණ තුනේව 3යි ඔක්කොම 6යි. වර්ග මීටර 6යි. බලන්න ටියුට් එක ළඟ තිබ්බම පාස් වෙන්නේ නැත්නම් ඔක්කොම මං අඳින්න එපා. වෙලාව මදි. ඊළඟ එක බලන්න. සම්පූර්ණ කොට වර්ග මීටර 7යි. සම්පූර්ණ කොට 3යි පොඩි කෑලි 4යි. පොඩි භාග කෑලි 4යි කියන්නේ පුතේ භාග 8ක්. භාග 8ක් තියෙන උඩ 4යි යට 4යි. භාග 8යි කියන්නේ සම්පූර්ණ ඒවා නම් 4යි. 4යි අර සම්පූර්ණ 3යි ඔක්කොම 7යි නේද? වර්ග සෙන්ටිමීටර 7යි නේද? වර්ග මීටර 7යි. හරි. ඊට පස්සේ බලන්න කීයක් තියෙද කියලා. සම්පූර්ණ ඒවා වර්ග මීටර 7යි. ඔව් 4යි. භාග කෑලි 6යි. 6යි කියන්නේ සම්පූර්ණ ඒවා 3යි. 3යි 4යි 7යි. වර්ග මීටර 7යි. right. එහෙනම් පුතේ පොඩ්ඩක් මේ කාරණා ටික අහගන්න. අද දවසේ මම රෙකෝඩින් එක දාලා තියෙනවා ඔයාලට ගන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි දැන් අද දවසේ මේ කීප දෙනෙක් හිටපුවත් මැසේජ් දාලා ගියා. වහිනවා රේමේ ඩේටා ප්‍රශ්න කියලා රෙකෝඩින් එක ඉල්ලලා තිබ්බා. එළට මම දානවා. දැන් හිටපුවත් කීප දෙනෙක් ගියා මට මැසේජ් දාලා තිබුණා. හරි. ඊළඟට මම ඔක්කොටම දානවා ලින්ක් ගෲප් රෙකෝඩින් එක දානවා. එතකොට පුතේ ලබන බදාදා හොඳට මතක තියාගන්න කතා ටික. බදාදා 8 සිට 9 දක්වා පන්ති යනවා. 9 පොඩ්ඩක් පහු වෙයි සමහර විට. බදාදා අමතර පන්තිය තියෙන්නේ රෙසෙමින එකක් නෙමෙයි. එතකොට මේ බදාදා දවසේ වර්ගඵලය අවසන් කරනවා. හරිද? එතකොට පුතේ ඔයාලා ඔක්තෝබර් මාසේ ටියුට් එක අපි ආරම්භ කරන්නේ සෙනසුරාදා. ඊළඟ සෙනසුරාදා කියන්නේ 9. සෙනසුරාදා 9. 9 වෙනිදා. 10යි 9 දින තමයි උදේ පටන් ගන්න ඊළඟ මාසේ ටියුට් එක. එතකොට ඒ වෙනකොට ගන්න ටියුට් එක. එතන පුතේ 9 වෙනිදා තමයි අපි ආරම්භ කරන්නේ පාඩම. එතකොට අපි ආරම්භ කරන පාඩම වෙන්නේ මොකද්ද? වර්ග වෘත්ත වලට පස්සේ පාඩම දාලා තියෙන්නේ පරිමාව කියන එක. පරිමාව කියන පාඩම ආරම්භ 19 වෙනි පාඩම. එතකොට ඒකේ පාඩම් දෙකක් දාලා තියෙනවා. ඒ දෙක යනවා. ඒ අතරතුර මේ මාසේ ඔක්තෝබර් මාසේ මේ මාසෙනේ දැන් සෙමිනා එකකුත් යනවා. ඒක කරන්නේ ටියුට් එකේ නැති පාඩමක්. ඒක ගන්නෙ අමතර දවසක් කරනවා මේ අවසාන සති දෙක ඇතුළත. පැහැදිලි කතාව. පදාද වර්ගඵල ඉවරයි. එතකොට අපි වෘත්ත පාඩම ඉවර කරලා තියෙන්නේ. සෙනසුරාදා පටන් ගන්නවා පරිමාව පාඩම ටියුට් එක අලුත් ටියුට් එක. බදාදා කරන්නේ පරණ ටියුට් එක. හැබැයි කලින් ගන්න. මොකද රට ලොක්ඩවුන් වේදී මේ ප්‍රශ්න ආයි ඉස්සරහට කියන්න බෑ. ඉක්මනින් ගන්න පුළුවන් වෙලාව ගන්න. එතකොට 9 වෙනිදා තමයි ආරම්භ කරන්නේ. සති දෙවෙනි සතිය කියන්නේ මේ සති මේ සෙනසුරාදා වල දිනන පුතේ 5ක්. ඒ නිසා ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ පාඩම් දෙක අවසන් කරනවා. ඒ අතරතුර සෙමිනා එකක් කරලා මේ මාසෙත් අවසන් කරනවා. ඊළඟ මාසේ සෙමිනා දෙකක් වෙනවා. ඒ විදිහට සෙමිනා 5ක් විතර දෙසැම්බර් වෙනකොට අවසන් කරලා පාඩම් ටිකත් අවසන් වෙනවා. ඒ සෙමිනා වලට සම්බන්ධ වෙන්න පුළුවන්. දැන් අර සම්බන්ධ වෙන්න ඉල්ලපු ළමයි ඉන්නවා. ඒගොල්ලෝ සම්බන්ධ කරගන්නවා ඉස්සරහට. අද දවසේ ඒගොල්ලෝ ගත්ත මට මැසේජ් ආව ගන්නත් බැරි වුණා. ලින්ක් එකට ගෲප් එකට ඇඩ් කරගන්න බැරි වුණා. එහෙනම් පුතේ ඕලන්ට තව කතාවක් තියෙනවා. ඒ ටියුට් වල පුතේ දාලා තිනවා මේ උඩින් දෙවෙනි පිටුවේ පළවෙනි පිටුව බෙල්ලුවාම මෙතන පුංචි අංකයක් දාලා දෙනවා. ටියුට් එක ගත්තාම මේක මට ඒක අර නම්බර් එකට මැසේජ් කරන්න. ගෲප් එකට දාලා තියෙන yes හොම 7 වසර හොම දාලා අංකයක් දාලා තිනවා. ඒක මැසේජ් කරන්න ඕනේ.
එතකොට තමයි ඔයගොල්ලන්ට අලුතෙන් link එක හම්බෙන්නේ ඉස්සරහට. ඒ දේවල් මතක තියාගෙන ඒ විදිහට කරන්න. එහෙනම් අද දවසේ මෙතනින් අපි නවත්තනවා. ඔයගොල්ලෝ හැමෝටම ආයිබෝවන් තෙරුවන් සරණයි. සුබ සතියක් සහ සුබ දවසක් වේවා. ලබන බදාදා හමු වෙමු. අයිබෝවන් සර්.